මේ වෙද්දී අපි ළඟ තියෙන Android phone එක slow වෙනවා නම් ඒකට ප්‍රධාන හේතුවක් විදිහට අපේ Android phone එකේ RAM එක බලපානවා. ඒ කියන්නේ ඔයාලා ළඟ තියෙන Android phone එක 4GB, 3GB, 2GB, 1GB RAM එකක් තියෙන phone එකක් නම් අනිවාර්යෙන් මේ වෙද්දී ඔයාට use කරන්න බැරි තරමට phone එක slow වෙනවා ඇති. ඉතින් ඒකට විසඳුමක් විදිහට Android Play Store එකේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා Lite apps. Facebook Lite, Instagram Lite, Messenger Lite, Spotify Lite, Twitter Lite, Uber Lite, TikTok Lite, PUBG Lite. ඒ වගේම තමයි ගොඩක් අය ලංකාවේ use කරන shopping app එකක් වෙන Daraz Lite app එකකුත් අපිට Play Store එකේදී බලා ගන්න පුළුවන්. මේ විදිහට Lite apps හදලා තියෙනවා ඒ Android develop කරන ඒ සමාගම්. ඉතින් මෙහෙම හදලා තියෙන Lite apps ඔයාගේ phone එක slow වෙන එක අඩු කරන්න. ගොඩක් අය මේ Lite apps use කරන්නේ නැහැ. ඒකට ප්‍රධාන හේතුව තමයි මේ Lite apps වල තියෙන features අඩුකම. ඉතින් අපිට ඒක එතනදී අවාසියක් වෙනවා. ඒක හින්දා ගොඩක් අය මේ Lite apps කියනවා use කරන්නේ නැහැ. නමුත් ප්‍රධාන features ටික අපිට හම්බ වෙනවා. පොඩි features ටිකක් තමයි මේ Lite apps වලදී අපිට බලා ගන්න බැරි වෙන්නේ. ඉතින් ඔයාට Play Store එකේදී ඕනෑම app එකක් Lite app එකක් විදිහට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. අපි ගත්තොත් YouTube එක. YouTube එකේ Lite app එකක් අපිට ඇත්තේ නැහැ. ඒකට හේතුව විදිහට ඒ developersලා තාම යාලගේ Lite app එකක් දාලා නැහැ Play Store එකට. ඒක තමයි අපිට බලා ගන්න බැරි. ඉතින් ඇත්තටම ඔයාගේ phone එකේ තියෙන්නේ 4GB, 3GB එහෙමත් නැත්නම් ඊට වඩා අඩු RAM එකක් නම් ඔයා අනිවාර්යයෙන්ම ඔයාගේ phone එක slow වෙන හින්දා මෙතනදී ඔයා එදිනදා භාවිතා කරන apps විතරක් use කරන්න. ඒ වගේම ඒවට අදාළ Lite apps තියෙනවද කියලා ඔයාට Google Play Store එකේ ගිහිල්ලා ඔයාගේ app එකේ නම ඉස්සරහින් Lite කියලා type කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා ඒ Lite apps තියෙනවා නම් ඒවා install කරලා use කරන්න. ඒ apps use කරද්දී අර මම කලින් පැහැදිලි කරා වගේම අපිට ඒ හැම feature එකක්ම Lite app එකේදී ගන්න බෑ. මම මේ වීඩියෝ එක කරේ මම ගොඩක් දැකලා තියෙනවා එයාලගේ phone එක slow වෙවි එයාලා වැඩ කරනවා. අපේ phone එක මේ වෙද්දී අනිවාර්යයෙන්ම slow වෙනවා නම් ප්‍රධාන හේතුවක් තමයි RAM එක minimum මේ වෙද්දී 6GB RAM එකක්වත් තියෙන්න ඕනේ. හරියට run කරගන්න නැත්නම් අපිට අර කැඩි slow වෙවි තමයි ඒක අපිට stuck වෙවි තමයි යන්න වෙන්නේ. මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයාලා දෙයක් දැනගන්න ඇති කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතනවා කමෙන්ට් එකක් දාන්න, like කරන්න, share කරන්න, channel එක subscribe කරන්න. අපි ඊගා වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.